ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද වගේ ප්‍රශ්නයක් සාමාන්‍යයෙන් අපේ MCQ පේපර් එකේ පළවෙනි ප්‍රශ්නෙට වගේ එන්න පුළුවන්. එහෙම ඇවිල්ලක් තියෙනවා. දැන් මේ තියෙන්නේ එහෙම ආව ප්‍රශ්නයක්. 2014 වගේ එහෙම එකක් ආව මට මතක විදිහට. ඔය වගේ සැනින් සැරේ මේ ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද කියන එක පළවෙනි MCQ එක විදිහට ඇවිල්ලා තියෙනවා. ඒතර අපි මුලින්ම හරි සරල ප්‍රශ්නයක් මෙතන මේකට ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් ප්‍රශ්නයක්. ඒ නිසා ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද කියන එක ගැන හරියට දැනගෙන ඉන්න ඕනේ. දැන් ආර්ථික විද්‍යාව පොඩ්ඩක් පැත්තකින් තිබ්බොත් මේ ලෝකේ තියෙන ඕනම සබ්ජෙක්ට් එකක් ගත්තොත් ඔය සබ්ජෙක්ට් එකක් හැදෙන්නේ මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳන්න. දැන් ඔයා සබ්ජෙක්ට් එකක් ඉගෙන ගන්න සමහරට නෙවෙයි එක්සෑම් එක පාස් වෙන්නනේ. හැබැයි ඇත්තම කතාව ලෝකේ තියෙන ඕනම සබ්ජෙක්ට් එකක් ගත්තොත් ඒක ASCII තියෙන දැනුම අපි පාවිච්චි කරන්නේ මිනිස්සුන්ගේ තියෙන ප්‍රශ්න විසඳන්න. දැන් මෙහෙම හිතන්න. හරි වෛද්‍ය විද්‍යාව මොකටද තියෙන්නේ? මිනිස්සු ලෙඩ වුණාම ඒකෙන් බේරගන්න එහෙම නැත්නම් ලෙඩ වෙන්නේ නැතුව මිනිස්සු තියාගන්න සරලවම කිව්වොත් ඔය වගේ දෙයකටනේ තියෙන්නේ. ඒකට මිනිසුන්ගේ ඔය කියන ප්‍රශ්න විසඳන්න තමයි ඒක තියෙන්නේ. මේ වගේ අනිත් ඕනම සබ්ජෙක්ට් එකක් ගත්තත් ඒක ඒ විදිහම තමයි. ඒකට ඉකෝන් ගත්තත් ඒකේ වෙනසක් නැහැ. ආර්ථික විද්‍යාව තියෙන්නේ මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳන්න. එතකොට මේ හැම සබ්ජෙක්ට් එකකින්ම මිනිසුන්ගේ තියෙන හැම ප්‍රශ්නයක්ම විසඳෙන්නේ නැහනේ. එක සබ්ජෙක්ට් එකක් ගත්තොත් ඒ දැනුම පාවිච්චි කරලා මිනිස්සුන්ට තියෙන මොකක් හරි එක ප්‍රශ්නයක් අපිට විසඳ ගන්න පුළුවන්. අන්න ඒ වගේ අපිට වැදගත් වෙන්නේ හරි ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳන්න තියෙන සබ්ජෙක්ට් එකක්. එතකොට මිනිස්සුන්ගේ මොන ප්‍රශ්නද මෙයා විසඳන්නේ? ඔන්න ඕකත් එක තමයි ආර්ථික විද්‍යාව කියන්නේ මොකද්ද කියන එකට අපිට උත්තරේ හොයාගන්න වෙන්නේ. හරි මෙහෙම ගමු. ඔයාට තියෙන සරල ප්‍රශ්නයක් අරගෙන අපිට පුළුවන් ආර්ථික විද්‍යාවෙන් කොහොමද මේක විසඳලා දෙන්නේ කියලා බලා ගන්න. හරි. දැන් අපිට එක්සෑම් එකට අපි හිතමු තව තියෙන්නේ සති 3යි. හරි තියෙන්නේ සති 3යි. හැබැයි අපිට සබ්ජෙක්ට් තියෙනවා දැන් බලා ගන්න කීයද? සබ්ජෙක්ට් 3කුත් තියෙනවා බලා ගන්න. සති 3ට සබ්ජෙක්ට් 3යි කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම එක සබ්ජෙක්ට් එකක් බලන්න වෙන්නේ අපිට එක සතියයිනේ. දැන් හිතන්න මෙලෝඩියක් බලලා නැහැ පොත් ටික තියෙනවා පේපර්ස් පොත් ටිකක් තියෙනවා මෙලෝඩියක් අල්ලලා නැහැ. සතියක් තියෙනවා සබ්ජෙක්ට් එක කොට දාගන්න. දැන් ඔය සිලබස් එක මුල ඉඳන් අගට ඔක්කොම පාඩම් කරලා පාස් පේපර්ස් අවුරුදු 20ක විතර කරලා ඔය ඔක්කොම කරන්න ඔයාට දැන් පුළුවන්ද මේ කාලය ඇතුළත ප්‍රැක්ටිකල්ද පොඩි ප්‍රැක්ටිකල් නැති ගතියක් තේරෙනවනේ අමාරුයිනේ රයිට් එහෙනම් දැන් මෙතෙන්දී ඔයාට හැබැයි මේ වැඩේ කොහොම හරි කරගන්නත් ඕනේ. ඒ කියන්නේ දැන් ඔයාට මෙතන උවමනාවක් තියෙනවා අපිට පේනවා. හරි. හැබැයි උවමනාව කොච්චර ලොකු වුණත් ඔයාගේ ළඟ දැනට තියෙන සම්පත් ටික මදි මේ වැඩේ කරන්න. මොකද ඔයාට පැය 24 ටිකක් ලොකු කරලා හම්බෙන්නේ නැහැ නේ. ඔයාට වැඩ ගොඩක් තිබ්බා කියලා. හැමෝටම හම්බෙන පැය 24 තමයි ඔයාටත් හම්බෙන්නේ. කියන්නේ වෙලාව මදි දැන් මේ වැඩේ කරන්න. ඒතර මෙන්න මේ දෙක දිහා බැලුවහම අපිට පේනවා දැන් මේ වෙලාවේ ඔයාට තියෙන සම්පත් වලට සාපේක්ෂව බැලුවොත් එහෙම උවමනා හරි අසීමිතයි කියලා අපිට කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ වැඩේ කරගන්න බෑ. හරි අමාරුයි. සෑහෙන අමාරුයි. ඒ නිසා අපි කියනවා මෙතන අසීමිත උවමනාවක් ඔයාට තියෙනවා. හැබැයි තියෙන්නේ හරි සීමිත සම්පත් ටිකක්. හරි. තියෙන්නේ සති 3යි. ඔය සති 3ෙන් සබ්ජෙක්ට් 3 සම්පූර්ණ සිලබස් එකම දැන් ගොඩ දා ගන්න ඕනේ. අසීමිත උවමනා සීමිත සම්පත් තියෙනවා. දැන් මේක ප්‍රශ්නයක්ද නැද්ද? මේක ප්‍රශ්නයක්නේ ළමයි. මේක ප්‍රශ්නයක්. හරි මේක ප්‍රශ්නයක්. රයිට්. මෙන්න මේ ප්‍රශ්නෙට අපි කෝන් වලදී කියනවා හිඟකම කියලා. හිඟකම කියලා. රයිට් එහෙනම් මෙන්න මේ වගේ ප්‍රශ්නයක් දැන් ඔයාට තියෙනවා. දැන් මොකක්ද ඔයා කරන්නේ? දැන් උඩ බලාගෙන ඔය සති 3ක් නිකම්ම ගෙවිලා යන්න දෙනවද? නෑ. දැන් බලනවා හරි කමන්නේ. සති 3ක් තියෙනවනේ. මොකක් හරි මැච් එකක් ගහගමු. බලනවා මොකද්ද කරන්න පුළුවන් කියලා. හරි ඔක්කොම බලන්න බෑ. ඔක්කොම පේපර්ස් ටික කරන්නත් බෑ. ඔයා තෝරගන්නවා මෙන්න මේ දේවල් ටික මම බලාගෙන යනවා. ඉතින් මොකක් හරි මැච් එකක් ගහන්න. ඔන්න හිතනවා. මොකක්ද ඔයා කරේ? රයිට් හරි. ඔයාට උවමනාවක් තිබ්බා. හැබැයි සම්පත් සීමිතයි. ඒ නිසා මේ වෙලාවේදී ඔයා තේරීමක් කරා ඔයා මොන උවමනාවද සම්පූර්ණ කරගන්න කියලා. හරි. රයිට්. එතකොට මෙන්න මේ තේරීම කියන එක ලොකු වැඩක්. හරි. හිතන්න. රයිට්. ඔන්න සිලබස් එක තියෙනවා. හරි. සිලබස් එක තියෙනවා එක්සෑම් එකට මුළු සිලබස් එකම එන්නේ නැහනේ. හරි. ඕකෙන් එනවා ප්‍රශ්න ටිකක් එනවා. හරි. ගොඩක් දුරට කවර් වෙන විදිහට ප්‍රශ්න ටිකක් එනවා. ඔය ටිකක් නැතුව ඔයා මෙන්න
මේ හරිය පොඩි කෑල්ලක් පාඩම් කරගෙන විභාගෙට යනවා. හරි. එතකොට අර පාඩම් කරපෙකුනුත් වැඩක් නැහැනේ. ඔයාගේ අර වෙලාව කියන සීමිත සම්පත නිකම්ම අපත ගිහින්. ඔයාගේ වැඩේ වෙලා නැහැ. එහෙම බෑනේ. මොකක් හරි දැන් කරන වැඩෙන් මොකක් හරි ප්‍රතිඵලයක් තියෙන්න ඕනේ. ඒ නිසා මේ තේරීම කියන එක ආවට ගියට කරන්න බෑ. ඒක හරියට කරන්න ඕනේ. එතකොට තමයි අර සීමිත සම්පත් වලින් අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මෙන්න මේ තේරීම කරන එක ලේසි වැඩක් නෙවෙයි. ඒකට ඔයා ළඟ දැනුමක් ඕනි. හරියට මේ සීමිත සම්පත් ටික පාවිච්චි කරන විදිහ තේරීමක් කරන්න වාට දැනුමක් ඕන. අන්න ඒ දැනුම තමයි ආර්ථික විද්‍යාව ඇතුලේ තියෙන්නේ. හරිද? සරලයි. එහෙනම් අපිට මෙතන ප්‍රශ්නයක් තියෙනවා. වමනා අසීමිතයි, සම්පත් සීමිතයි. ඒ නිසා අපිට තේරීමක් කරන්න වෙනවා. ඔන්න ප්‍රශ්නේ. ඔය ප්‍රශ්නෙට විසඳුම් තමයි නැත්තම් ඔය ප්‍රශ්නෙට විසඳ ගන්න ඕනි කරන දැනුම තමයි ආර්ථික විද්‍යාව ඇතුලේ තියෙන්නේ. ඒකට ආර්ථික විද්‍යාව නිර්වචනය කරද්දී සරලවම ඔයාලට කියන්න පුළුවන්. හිඟකම හමුවේ තේරීම් කරන ආකාරය තමයි අපි ආර්ථික විද්‍යාවේදී අධ්‍යයනය කරන්නේ. හරි. අනිත් කතන්දරේ තමයි ළමයි දැන් මෙතන මේ තෝරනවා කියලා ඇත්තටම මොකද්ද කරන්නේ? හරි දැන් මෙතන තෝරනවා කියලා මොකද්ද කරේ? ඔයාට මුළු සිලබස් එකම පාඩම් කරන්න වෙලා මදි. ඒ නිසා මොන කොටස් ටිකද පාඩම් කරන්න කියලා ඔයා තෝරගත්තා. ඒ කියන්නේ රයිට්. ඔයා ළඟ කාලය තිබ්බා. ඔයා ඒ කාලය බෙදලා දුන්නා නේද? මෙන්න මට තියෙන කාලය මේ වෙලාවේ මම මෙන්න මේ වැඩ ටික කරනවා. නේ? එතකොට ඔයා මෙතනදී ඇත්තටම තෝරනවා කියලා මොකද්ද කරේ? අර ඔයා ළඟ තියෙන සම්පත් ටික බෙදලා දෙන එක තමයි කරේ. ඔයා ළඟ තියෙන සම්පත් ටික උවමනා සම්පූර්ණ වෙන විදිහට බෙදලා දෙන එක තමයි ඔයා එතනදී කරේ. එතකොට මේ තේරීම කියලා ඇත්තටම අපි කරන්නේ අපි ළඟ තියෙන මෙන්න මේ සම්පත් ටික හරියට බෙදා වෙන් කරන එක. එතකොට ඔය වැඩේට තමයි අපිට ආර්ථික විද්‍යාව ඕනි වෙන්නේ. එතකොට ඔන්න ඔය කියන එක ඔළුවේ තිබ්බනම් අපිට MCQ වලට උත්තර හොයාගන්න පුළුවන්. right. මේ MCQ එක බලන්න ඕනේ. ආර්ථික විද්‍යාවේදී හදාරනු ලබන්නේ. අපි බලමු. මොකද්ද හදාරන්නේ? සම්පත් හිඟකම හා පූර්ණ සේවා නියුක්තිය පිළිබඳවය. සම්පත් හිඟකම. ඔව්නේ. පූර්ණ සේවා නියුක්තිය. පූර්ණ සේවා නියුක්තිය කියන එක අපිට ආර්ථික විද්‍යාවේදී හම්බෙනවා. අපි ඒ ගැන කතා කරනවා. ඔව්නේ. කතා කරන. ඒතර හදාරනවා කියලා අපිට ගන්න පුළුවන්. හරි. හිඟකම තමයි හැම එකෙම තියෙන්නේ. අනිත් ටික බලාගෙන යන්න. නිෂ්පාදනය, තෝරා ගැනීම, කාර්යක්ෂමතාවය, ආදේශකත්වය. මේව ඔක්කොම අපි ආර්ථික විද්‍යාවේදී කතා කරනවානේ. එතකොට මේ ඔක්කොම උත්තර හරිද? තව ප්‍රශ්නයක්. ඔක්කොම හරි කියලා ඔක්කොටම කතර ගහලා එනවද? එහෙම බෑ. ළමයි හොඳට මතක තියාගන්න MCQ පේපර් එකේ උඩින්ම උපදෙස් වල දීලා තියෙනවා. නිවැරදි හෝ වඩාත්ම ගැළපෙන පිළිතුර තෝරන්න කියලා. හරි. එතකොට ඔයාට මේ උත්තර පහම හරි කියලා ගන්න බෑ. මේ ඔක්කොම ආර්ථික විද්‍යාවේදී හදාරන වුණාට දැන් මෙතෙන්දී අපි හොයන්න ඕනි වඩාත්ම ගැළපෙන පිළිතුර මොකක්ද කියලා. රයිට්. එතෙන්දී අපිට තේරෙන්න ඕනේ හරි. මෙයා මේ කියන්නේ මේ ප්‍රශ්නෙන් අහන්නේ ආර්ථික විද්‍යාවේදී ප්‍රධාන විදිහටම මොකක් ගැනද කතා කරන්න කියන කතන්දරේ. එහෙනම් අපි දන්නවා ආර්ථික විද්‍යාව කියන්නේ ප්‍රධාන විදිහටම හිඟකම හමුවේ තේරීමක් කරන්න කොහොමද කියන එක අධ්‍යයනය කරන එකට. ඒක යටතේ තමයි අපිට අනිත් දේවල් හම්බෙන්නේ. මොනවාද? පූර්ණ සේවා නියුක්තිය, නිෂ්පාදනය, කාර්යක්ෂමතාවය මේව හම්බෙන්නේ උකට යටි. හරි? රයිට්. අර හිඟකම හමුවේ තෝරන්න යනකොට ඒකට ඕනි කරන දැනුම තමයි පූර්ණ සේවා නියුක්තිය, නිෂ්පාදනය, කාර්යක්ෂමතාවය මේව ඇතුලේ තියෙන්නේ. එහෙනම් ආර්ථික විද්‍යාවේදී හදාරන්නේ මොකද්ද කියලා ඇහුවොත් ඔයා මොකද්ද කියන්න ඕනේ? සම්පත් හිඟකම හා තෝරා ගැනීම ගැන තමයි ආර්ථික විද්‍යාවේදී හදාරන්නේ. ඔය වැඩේ කොහොමද කරන්නේ කියන ප්‍රශ්නෙට ඕනි කරන දැනුම තමයි ආර්ථික විද්‍යාව ඇතුළේ තියෙන්නේ. හරි. ඊළඟ ප්‍රශ්නෙත් බලමු. මෙතන කියනවා ආර්ථික විද්‍යාව පිළිබඳ වඩාත් සම්පූර්ණ කෙටි නිර්වචනයක් වනුයේ. රයිට්. ආර්ථික විද්‍යාව යනු තම පුරවැසියන්ට වඩාත් යහපත් තත්ත්වයක් ඇති කිරීම සඳහා සමාජයේ රැකියා අවස්ථා නිර්මාණය කළ හැකි කෙසේද යන අධ්‍යයනය කිරීමයි. ඒක නිකන් හරි පටු කතන්දරයක් නේ. ඒකට ඔය ගැන නෙමෙයි අපි කවුන් වලදී අධ්‍යයනය කරන්නේ. හරි රැකියා ගැන විතරක් නෙවෙයි. ඒ නිසා ඒක අපිට නිර්වචනීය විදිහට බාර ගන්න බෑ. ඊළඟ එක. රටවල් ගෝලීය වෙළඳපොළක භාණ්ඩ හා සේවා වෙළඳාම් කරනුයේ කෙසේද යන අධ්‍යයනය කිරීමයි. මේව ගැන අපි කතා කරනවා තමයි. හැබැයි ප්‍රධාන විදිහටම ආර්ථික විද්‍යාව නිර්වචනීය විදිහට අපිට ඒක බාර ගන්න බෑ. වැරදි. ඊළඟ එක. පරිසරයට හානියක් නොවන පරිදි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන ලබන්නේ කෙසේද යන අධ්‍යයනය කිරීමයි. ඒකත් අර වගේ. මේ ගැන අපි කතා කරනවා. හැබැයි ඒක අපිට
නිර්වචනීය විදිහට ගන්න බෑ. ඒක වැරදි. ඊළඟ එක. සීමිත උවමනා අතර අසීමිත සම්පත් බෙදා වෙන් කර ලබන්නේ කෙසේද යන්න අධ්‍යයනය කිරීමයි. අම්මට සිරි. හරි. ගැහුවා ගියා. හරි. ඕකනේ වෙන්නේ. බැලුව බැලමට උත්තරේ හරි. අපි අර ඔළුවේ උත්තරේ තියාගෙන මේක දිහා බලන්න. ඒතකොට මේක හරි වගේ පේනවා. අපි උත්තරේ විදිහට බාර අරන් ඉස්සරහට යනවා. හැබැයි ළමයි හොඳට කියවන්න මෙතන පොඩි අවුලක් තියෙනවා. මෙතන එක අකුරක් එහෙට මෙහෙට වෙලා තියෙනවා. ඒ නිසයි මේක වැරදි. බලන්න. සීමිත උවමනා. උවමනාද සීමිත? printing mistake නෙවෙයි. හරි. උවමනාද සීමිත නෑ. උවමනා අසීමිතයි. right මෙතන කියනවා අසීමිත සම්පත්. සම්පත් අසීමිතයිද? නෑ. සම්පත් සීමිතයි. එතකොට මෙන්න මේ වචන දෙක වරද්දලා තියෙන හින්දා ඒක වැරදි. ඊළඟ එකත් බලන්න. අසීමිත උවමනා මෙතන හරියට කියනවා. අසීමිත උවමනා සපුරාලීම සඳහා හිඟ සම්පත් බෙදා වෙන් කරනු ලබන්නේ කෙසේද යන්න අධ්‍යයනය කිරීමයි. මේ සීමිත සම්පත් කියන එකට තමයි මෙයා මෙතන හිඟ සම්පත් කියන වචනේ පාවිච්චි කරලා තියෙන්නේ. right. ඔව්. අපි දන්නවා උවමනා සීමිතයි, සම්පත් සීමිතයි. ඒකට අපි තනි නමකුත් කියනවා හිඟකම කියලා. ඒ වෙලාවේදී තේරීමක් කරන්නේ කොහොමද කියලා තමයි අපි ආර්ථික විද්‍යාවේදී හදාරන්නේ. මම එතෙන්ද කිව්වා තෝරනවා කියලා ඇත්තටම කරන්නේ මේ සම්පත් ටික බෙදලා දෙන එක. එහෙනම් අපිට පස්වෙනි එක හරි උත්තරේ විදිහට බාර ගන්න පුළුවන්. ඒ වගේ ළමයි තර්ක කරලා මේවා මතක තියාගන්න. නිකන් නිර්වචනයක් කටපාඩම් කරලා ඒකම විභාගෙදී එයි කියලා හිතන්න එපා. මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියන එක හරියට අවබෝධ කරගන්න. ඒකට මේ වගේ ප්‍රශ්නකට උත්තරයක් කියන මහ ලොකු දෙයක් නෙවෙයි.